ආට් ෆෝ ලයිෆ් ඔන්ලයින් ආට් ඇකඩමී සංවිධාන කරන දෙස් විදෙස් කීර්තියට පත් චිත්‍රශිල්පී තිලක් කළුලියනගේ මෙහෙවනු ලබන පුංචි සිත්තරුන් සහ වෘත්තීයවේදීන් සඳහා 2024 වසරට නව චිත්‍රපාටමාලා රැසක් වයස අවුරුදු 4 සිට 7 දක්වා පෙරපාසල් සහ ප්‍රාථමික අංශයේ දූදරුවන් හට පැස්ටල් මාධ්‍ය චිත්‍ර පන්තිය සෑම සෙනසුරාදා දිනකම පෙරතුරු 10ට සහ පසුර 2:30ට ආරම්භය දෙසැම්බර් මාස 23 වෙනිදා සෙනසුරාදා වයස අවුරුදු 8 සිට 11 දක්වා පුංචි සිත්තරුන් හට පැස්ටල් මාධ්‍ය චිත්‍ර පන්තිය මෙමගින් ළමයාගේ නිර්මාණශීලීත්වයේ වැඩි දියුණු වන අතර නිවැරදි තාක්ෂණයට චිත්‍ර ඇඳීමට සහ වර්ණ ගැන්වීමට ළමයා ඉගෙන ගනී. සෑම සෙනසුරාදා දිනකම පෙරවරු 11:45ට සහ පස්වරු 4:30ට ආරම්භය දෙසැම්බර් මාස 23 වන සෙනසුරාදා. සිසුන්ට සහ වෘත්තීයවේදීන් සඳහා පැන්සල් සහ චාකෝල් භාවිතයෙන් චිත්‍ර ඇඳීම සත්ව රූප ඇඳීමට ප්‍රිය කරන අය සඳහා ඉරියව් ඇඳීමට සහ වර්ණ ගන්වන අයුරු නව පිළිගත් තාක්ෂණික ක්‍රම ඔස්සේ පියවරෙන් පියවර ඉගැන්වේ. ආරම්භය දෙසැම්බර් මාස 22 වන සිකුරාදා. කර්සිව් රයිටින් අකුරු ලිවීමේ කලාව වැඩි දියුණු කර ගැනීමට ජාත්‍යන්තරව පිළිගත් තාක්ෂණික ක්‍රම ඔස්සේ කැලිග්‍රැෆි සහ ආර්ට් බ්‍රෂ් තාක්ෂණයෙන් අකුරු ලිවීම ඉගැන්වේ. මේ දින 8ක වැඩසටහනදී සෑම සඳුදා දිනකම රාත්‍රී 7:40ට ආරම්භය දෙසැම්බර් 18 වන සඳුදා. ෆිගර් ඩ්‍රොවින් courses for beginners මානව රූප සහ ඉරියව් ඇඳීම මුල සිට සරලව පියවරෙන් පියවර කියා දේ. සෑම ඉරිදා දිනකම පස්වරු 7:30ට ආරම්භය දෙසැම්බර් මාස 24 වෙනිදා ඉරිදා. වෝටර් කලර් ආර්ට් කෝර්ස් දියසායම් මාධ්‍යයෙන් ජාත්‍යන්තරව පිළිගත් නිවැරදි තාක්ෂණික ක්‍රම ඔස්සේ චිත්‍ර ඇඳීම කියා දේ. සෑම බ්‍රහස්පතින්දා දිනකම රාත්‍රී 7:40ට ආරම්භය දෙසැම්බර් 21 වෙනිදා බ්‍රහස්පතින්දා. ලයිව් ස්කෙචින් පෝට්‍රේට් කෝර්ස් මිනිත්තු කිහිපයක් තුළ ඕනෑම කෙනෙකු සජීවීව පෝට්‍රේට් කිරීමට කියා දෙන අද්විතීය පාඨමාලාව. මෙහිදී ජාත්‍යන්තර චිත්‍ර ශිල්පීන් අනුගමනය කරන තාක්ෂණික ක්‍රම ඉතා සරලව ඉගැන්වේ. සෑම අඟහරුවාදා දිනකම රාත්‍රී 7:40ට ආරම්භය දෙසැම්බර් 19 වෙනිදා අඟහරුවාදා. අපගේ වැඩසටහන් වලට සම්බන්ධ වීමට වැඩි විස්තර සඳහා අමතන්න 0771 277 540ට හෝ 0774 768 308ට පිවිසෙන්න ආට් ෆෝ ලයිෆ් ඔන්ලයින් ආට් ඇකඩමි ෆේස්බුක් පිටුවට.